කියලා පිළිගන්නවා Geek කියලා YouTube channel එකට එකතු වෙන යාළුවෝ හැම කෙනෙක්ම අපි ගිය වීඩියෝ එකෙන් කතා කරා CCNA practical video වල පළවෙනි එක කොහොමද packet tracer එක download කරගන්නේ කියලා. ඉතින් අද අපි බලමු packet tracer එක පොඩ්ඩක් අතපත ගාලා කොහොමද මේකේ වැඩ කිඩ වෙන්නේ කියලා. ඉතින් ඔයාලා download කරගත්තු packet tracer software එක මේ විදිහට open කරගන්න. මම මේ විදිහට packet tracer එක open කරගන්නවා. ඕපන් කරගත්තාට පස්සේ ඔයාලට මෙතනින් අහනවා guest එක account එකක් විදිහටද log වෙන්න ඕනේ එහෙම නැත්නම් user login එකකින්ද log වෙන්න ඕනේ කියලා. අපි මෙතනදී ඔයාලට මතක ඇති download කරනකොට හදාගත්ත Cisco account එකක්. ඒ Cisco account එකට දාපු email එක සහ password එක මෙතනදී දෙන්න ඕනේ. ඉතින් මාත් මෙතනදී email එක සහ password එක දෙනවා මේ විදිහට. ඔයාලට ඉතින් මේ විදිහට දීලා log වෙන්න පුළුවන් password එක ලබා දීලා ඊට පස්සේ software එක මේ විදිහට open වෙනවා. මේ විදිහට තමයි packet tracer එක ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේක පාවිච්චි කරන එක ගොඩක්ම පහසුයි. අපි GNS එක්කලා හැම කතා කරනකොට GNS වලට වඩා සාපේක්ෂව මේකෙන් වැඩ කරන විදිය ලේසි. නමුත් GNS වල අපිට ඇත්තම විදිහට වැඩ කරන්න අවස්ථාව තියෙනවා. error එහෙම එනකොට ඇත්ත router එකක් පාවිච්චි කරනවා වගේ switch එකක් පාවිච්චි කරනවා වගේ අත්දැකීම අපිට ලබා ගන්න පුළුවන්. නමුත් මේකෙදි ඒ විදිහ එකක් ලැබෙන්නේ නැහැ. මේක නිකන් අනුකරණය කරලා පෙන්නනවා වගේ දෙයක් තමයි සිද්ධ වෙන්නේ. මේක සිමියුලේටර් එකක් කියන්නේත් ඒකයි. ඉතින් මේ විදිහට තමයි software එකේ interface එක තියෙන්නේ ආරම්භයේම. මේ ඒරියා එකේ තමයි මේ සුදු පාට ඒරියා එකේ තමයි අපිට වැඩ කරන්න තියෙන්නේ. ඔයාලට උඩින්ම පේනවා ඇති file edit option view tool කියලා මේ විදිහට මෙනු ටිකක් තියෙනවා. මේ file කියන එකට ගිහිල්ලා අපිට අලුත් project එකක් ආරම්භ කරන්න පුළුවන්. ඕනම software එකක තියෙනවනේ මේක. ඒ ටික තමයි තියෙන්නේ. එතකොට මෙතන save as අනම්මනම් තියෙනවා. ඔයාලා මතක තියාගන්න ඕනේ අර guest account එකකින් ගියොත් ඔයාලට 10 වතාවක් විතරයි save කරන්න පුළුවන්. ඉතින් එහාට save කරන්න බෑ ඔයාලා කරන project එකක්. නමුත් අපි දැන් log වෙලා තියෙන හින්දා මේකෙන් ඕන තරමක් save කරන්න පුළුවන්. ඔයාලට ඔයාලා කරන project එකක් අලුතෙන් ආරම්භ කරනවා නම් මේ file new කියන එකට ගිහිල්ලා ආරම්භ කරන්න පුළුවන්. සාමාන්‍යයෙන් අපි මේ software එක ආරම්භ කරද්දිම new document එකක් විදිහට තමයි මේක open වෙන්නේ. ඊට පස්සේ මේක අපිට save කරගන්න අවශ්‍ය කරනවා නම් මේ save as කියන එකට ගිහිල්ලා අපිට අවශ්‍ය location එක දීලා ඉවරලා මේ විදිහට save කර ගැනීමේ හැකියාව තියෙනවා. මම මේ විදිහට save කරගන්නවා. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති මෙතන පහලින් තියෙනවා එක එක උපාංග කිහිපයක්. මෙතන තියෙන්නේ මේ උඩ තියෙන එකේ තිබ්බ ෆයිල් අලුතෙන් new project එක පටන් ගන්නවා නම් මේ new කියන එක දීලා පුළුවන්. එතකොට මෙතනින් open කරගන්න පුළුවන් අපිට කලින් කරපු project එකක් තියෙනවා නම් මෙන්න මේ විදිහට දැන් මේ save කරපු එකමයි මම මෙතනදී හදාගත්තු එකක් open කරලා පෙන්නන්නම්. packet tracer මේ තියෙන්නේ මේ විදිහට open කරගන්න පුළුවන්. ඔයාලට පේන ඇති මේ මං කලින් හදාගත්තු එකක්. මේ විදිහට open කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඒ open කරගත්තු එකත් අපිට අහපව් save as දීලා ඉවරලා වෙන තැනක save කරගන්න පුළුවන්. save දුන්නොත් ඒ document එකේම තමයි save වෙන්නේ. එතකොට මෙතන තියෙන ඒවා ඔයාලට පොඩ්ඩක් හසුරවනකොට දැනගන්න පුළුවන්. මෙතනින් save කියන එක දීලා තියෙනවා. එතකොට print කරන්න දීලා තියෙනවා. එතකොට අපේ profile එක user profile එක මේකේ දීලා තියෙනවා. ඒක එච්චර වැදගත් වෙන්නේ නැහැ. ඉතින් මම මෙතනදී වැදගත් මේවා විතරයි කියලා දෙන්නේ. මෙතන undo redo කරන්න පුළුවන්. අපිට මේක zoom කරගන්න, zoom out කරගන්න, සාමාන්‍ය default ගන්නට දාගන්න මේ විදිහට කටයුතු කරගන්න පුළුවන්. මෙතන මේවා ගැන එච්චරම හිතන්න එපා දැම්ම. අපි ඉස්සරහට වැඩ කරගෙන යනකොට ඒවා ඉගෙන ගමු. ඊට පස්සේ මෙතන තියෙනවා tools ටිකක්. මේ tools වලින් ඔයාලට පේනවා ඇති මෙතන මේ ඉරක් තියෙනවා, කොටුවක් තියෙනවා, මේ රවුමක් තියෙනවා. මේ හතරටම අදාළව තමයි මෙන්න මේ box එක open වෙන්නේ. මේකෙන් අපිට අවශ්‍ය එක මේ විදිහට තෝරගන්න පුළුවන්. මෙතනිනුත් තෝරගෙන ඒකේ outline එකට color එකක් දෙනවා නම් outline කියන එකට ටික් එකක් දාලා මේ විදිහට color එකක් දෙන්න පුළුවන්. දීලා okay කරන්න.
ෆීල් කලර් එකක් අපිට ලබා දෙනවා නම් ඒකත් ලබා දෙන්න පුළුවන් මේ විදිහට ලබා දීලා ඕකේ කරන්න. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන අවශ්‍ය ෂේප් එක මෙතනින් තෝරලා මේ විදිහට ඇඳ ගන්න. ඔයාලට පේන විදිහ මේ ෂේප් එක දැන් ඇඳිලා තියෙනවා. මේ වගේ ෂේප් ඇඳ ගන්න පුළුවන්. එතකොට මෙතන තියෙනවා මෙන්න මේකේ නෝට් දාගන්න පුළුවන් අපිට අවශ්‍ය කරන අපි IP ඇඩ්‍රස් වගේ මතක තියාගන්න ගහ ගන්නවා නම් මේ විදිහට ටයිප් කරලා තියාගන්න පුළුවන්. ඒකෙන් මේ දාලා තියෙන ඒවා ඩිලීට් කරගන්න පුළුවන්. මෙන්න මේක උඩ ක්ලික් කරලා අදාළ ඔබ්ජෙක්ට් එක උඩ මේ විදිහට සිලෙක්ට් කරපුවාම ඒවා ඩිලීට් වෙලා යනවා. එතකොට අපිට සිලෙක්ෂන් එකක් ඊට පස්සේ අපිට මේ විදිහට මේ කාච උඩ ක්ලික් කරලා වෙලා අපි රවුටරේ හරි ස්විච් එකේ හරි මේ විදිහට සිලෙක්ට් කරාට පස්සේ ඔයාලට පේන විදිහ ඔප්ෂන් ටිකක් තියෙනවා. මේ දේවල් අපිට බලා ගන්න පුළුවන්. මේකේ මේ රවුටින් ටේබල් එක බලා ගන්න පුළුවන් මේ විදිහට. ඒ වගේ මේ සර්ච් කියන එකෙන් අපිට අවශ්‍ය කරන දේවල් බලා ගන්න පුළුවන්. ඔයාලට පේන විදිහ රවුටින් ටේබල් එක. ඒ වගේ දේවල් බලා ගන්න පුළුවන්. අපිට තව බලා ගන්න ඕන නම් net table එක ඔයාලට පේන විදිහ මේකේ net මේවා කරලා නැහැ. ඒ විදිහට අපිට මේ දේවල් කරගන්නත් පුළුවන් එතනින්. මේවා ගැන ලොකු දැනුමක් ඕනේ නැහැ ඔයාලට මේ software එක පටන් ගන්න. එතකොට මේකෙන් අපිට පුළුවන් අවශ්‍ය ඔබ්ජෙක්ට් එකක් එහා මෙහා මේ විදිහට අරගෙන යන්න. ඊට පස්සේ තියෙන ඒවා අපි වැඩ කරගෙන යනකොට තමයි අපිට බලන්න තියෙන්නේ. අපිට අවශ්‍ය කරන router switch වගේ දේවල් මෙතනින් ඔයාලට පේනවා ඇති දීලා තියෙනවා. මෙන්න මේ පළවෙනි එක උඩ network devices කියන එකට ක්ලික් කරාට පස්සේ පල්ලෙන් මෙන්න මේ වගේ ටිකක් වෙනවා. මේ තියෙන router එකක් switch එකක් ඒ වගේම මෙතන hub එකක් තියෙනවා. එතකොට මෙතන wireless device තියෙනවා. මේ විදිහට අපිට අවශ්‍ය හැම device එකක්ම මේ විදිහට category කරලා තියෙනවා. මේ හැම එකක්ම අපිට මෙතනින් මේ විදිහට select කරලා ඉවර වෙලා අවශ්‍ය කුඩ router එකක් නම් අවශ්‍යයි router එක උඩ select කරලා මෙතන තියෙනවා අපි CCNA ඉගෙන ගන්නකොට ගන්න routers වර්ග. ඉතින් මේ routers වර්ග මේ විදිහට ඇදලා අරගෙන ඇවිල්ලා මේකට දා ගන්න පුළුවන්. ඔයාලට අවශ්‍ය ඕනම ප්‍රමාණයක් දා ගන්න පුළුවන්. switch උත් එහෙමයි මේ විදිහට ඇදලා දා ගන්න පුළුවන්. මේ හැම එකක්ම මේ විදිහට ඔයාලට පේනවා ඇති අපිට ඇදලා දා ගන්න පුළුවන්. ලොකු ප්‍රොජෙක්ට් කරගෙන යනකොට අපි ඉස්සරහට මේවා ඔයාලට ප්‍රයෝජනවත් වෙනවා. එතකොට අපි බලමු මේවා කොහොමද පාවිච්චි කරන්නේ කියලා. මෙතනින් දෙවෙනි එකේ තියෙනවා end device කියලා. ඒ කියන්නේ user පාවිච්චි කරන ඒවා. මෙතනින් PC, laptop මේ වගේ ඕන එකක් ගන්න පුළුවන්. මේ හැම එකක්ම අයින් කරනකොට අපිට මෙතනින් ඔක්කොම එකපාර මෙහෙම select කරලා ඉවර වෙලා keyboard එකේ delete ඔබ ලෙවල්ලා මෙහෙම delete කරලා දාන්නත් පුළුවන් ඕනනම්. එහෙම නැත්නම් මේක select කරලා වෙලා ඒ අවශ්‍ය ඔබ්ජෙක්ට් එක උඩ මේ ක්ලික් කරපුවාම එහෙමත් delete වෙනවා. එතකොට අපිට අවශ්‍ය කරන cables වර්ග මෙතන තියෙනවා. ඔයාලට පේනවා ඇති. මේ මෙතන ඔයාලට පේන්නේ අකුණක් වගේ ඒක දීපුවාම වඩාත් ගැළපෙනම කේබල් එක ඔටෝම සිලෙක්ට් කරගන්නවා. මම දාලා පෙන්නන්නම් මෙතෙන්ට. මේකයි දාමු. මේක දාපුවාම ඔයාලට පේන ඇති මේ විදිහට කේබල් එකක් සිලෙක්ට් වෙනවා. එහෙම නැත්නම් අපිට අවශ්‍ය කරන හැම කේබල් වර්ගයක්ම මෙතන තියෙනවා. cross over cable, serial cable, ethernet cable මේ හැම එකක්ම තියෙනවා. ඉතින් මේවා අපි මේ වීඩියෝ එකකින් ඔක්කොම කතා කරන්න බෑනේ. අපි ඉස්සරහට වැඩ කරනකොට මේවා කොහොමද පාවිච්චි කරන්න කියලා කතා කරමු. ඉතින් ඔන්න ඔය විදිහට software එකේ ගොඩක් දේවල් තියෙනවා. ඊට පස්සේ simulation මේවා අපි වැඩ කරද්දි බලන්න ඕනේ දේවල්. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් තව මේකේ තියෙනවා අපිට අවශ්‍ය කරන දේවල් වලින් තව මොනවද බලමු අපිට ඕනේ. මෙතන මේ option එකේ preference කියලා එකක් තියෙනවා. මේකට ගිහිල්ලා මගේ ඉංග්‍රීසි වචන එච්චරම හරියට උච්චාරණය වෙන්නේ නැහැ. ඒ කියන්නේ සමා වෙන්න. එතෙන්ට ගිහිල්ලා වෙලා මෙතනින් අපිට මේ setting හදා ගන්නත් තියෙනවා එක එක දේවල්. අපි ඒවා practical එකේදී කතා කරමු. ඉතින් software ගැන මට ඔයාලට මූලික දැනුමක් තමයි ලබා දෙන්න අවශ්‍ය වුණේ. ඒ මූලික දැනුම මම හිතනවා ඔයාලට ලැබෙන්නේ නැති කියලා. ඉතින් මේ දේවල් දාලා පොඩ්ඩක් එහා මෙහා කරලා ඉස්සරහම software එක පාවිච්චි කරන්නේ කොහොමද කියලා බලා ගන්න. අපි ඊළඟ වීඩියෝ එකෙන් පටන් ගන්නවා පළවෙනි ප්‍රැක්ටිකල් එකේ ඉඳන් ඉස්සරහට යන්න. මේ විදිහට තමයි ඔයාලට පැකට් ට්‍රේසර් එක ගැන මට කියලා දෙන්න තියෙන්නේ. ඉතින් මම හිතනවා පැකට් ට්‍රේසර් එක ගැන හඳුනා ගැනීමක් ඔයාලට සාමාන්‍යයෙන් එන්නේ නැති කියලා. ඉතින් ඔයාලට උදව්වක් වුණා නම් මේක ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ඔයාලගේ අදහස් දක්වන්න. ඒ වගේම මේ software ගැන ඔයාලගේ අදහස් තියෙනවා නම් ඒ අදහස් උත් දක්වන්න. තව කෙනෙකුට බලන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම අපේ ප්‍රැක්ටිකල් වීඩියෝ මාලාවත් එක දිගටම රැඳිලා ඉන්න.
ඔයාලට පුළුවන් අපේ channel එක subscribe කරන්න. ඉතින් මේ විදිහට මේ දේවල් ටික පොඩ්ඩක් හුරු වෙන්න ඔයාලගේ අතට හුරු වෙන්න. එතකොට ඊළඟ වීඩියෝ එකේ ඉඳන් අපිට මේක ගොඩ දා ගන්න පුළුවන්.